मंत्राय अद अभी निमाति साक्षात्कार केंद्र हुए हम की पैक इन बांधव अपगे अदहस पालकुटीन करना पालमुएम्मा अद अभी कियांडोने मेरठे प्रधान अर्बुद तुना अद किने कहा विलीगेन मतुएम्मी किने कब समय अभी कौर दान कोविड दहन में मतुला तीन सौख्य अर्थ अदेक कोविड प्रश्न विना विविध रोगी तत् रोगी तत्व व्यधिकरण तुलु तत्व राटे अतिकरण प्रतिवीजन देवनी एक तमय राज्य मूल्य आंडवे आदाय वियदम तीन नित्यानुकूल भाव अरमुदल नमेतिवीम हा अतिवेला तीन बरपतल आर्थिक अर्बुद तुंगन अतिवेला तीन देशपालन अर्बुद देशपालन अर्बुद प्रधान वशेम व्यवस्था अर्बुदया एवगेम नतिवर्णय मे अक्षे अविल अतिवेला तीन अस्त हा अवसान वशेम कथाकरण कमी हेट दिन अग्रमात्य महेंद्र राजपक्ष महात्मा कंडोल तीन ये हिटभ पार्लमेंट मंत्री हमु आत अपगे सहभागी अपे जाति समझी बलवेगे समझी जन बलवेगे महालेखम कुमार प्रकाश अक्कला वेडिमन पहली मकर सौख्य अर्बुद अभी कालीतम निशी अवस्थावेदि रट वसीम तलेने रट मार्च फलविंद वसादेमोन फेब्रवरी विशी हतर फेब्रवरी विशी हत ताम पहदलिव लोक सौख्य संविधानी अध्यक्ष जनरल वर्या अनुकुर अंगवादी रटवसादमान लंकाव रटवल दाहतीन लोके किसीम रोगी नती अन्े तत्वेटम पत्न मुखद मेक धूपत्राज्य धूपत्राज्य ये धूपत्रटवल हरी लेसी अभी तीन इक तेना वाहन दुवंतुटल अभी एक चलेने ये विनुट संचारकिनवागिनी मत उत्साह कोविड लंका नैकेल मेतिवर्णे तबीम कठिनम करान उत्साह इवनि क्रियादाम देशपालन बलपुरे सुनिंदके सिहिने वेरी अंत मे कोविड वसंगते रट नियम विलावट वरी इलांगट तंग मे भस्नाहिर बलात पुस्तलम डिस्ट्रिक्ट वसादमल तीयन दंग लबन मई पुलुत्सिंद दिन पणस्तर वहल सामान्य मे कोविड वसंगते कारणावधि दिन हतलिस अट इक दिगट रट वहल दमन रटे मनुष्य गमनागमन अवमकलान नतिकलान इवाट सीमाकलान यही कोविड वसंगते संपूर्ण मर्दने विना दिन हतलिस अट नम लंका मुखद वेलाम कनगाट व्यंकोनी लंकावे कोविड आसादित वक्रे समतलाकरण फ्लैटन आउट करान इला क्यू हट मुखद मे अंदरनीति समय तमय लंकावे कोविड आसादित प्रमाण अति विशाल वशे वर्धने उदाहरण कटकिन मारत विसीवेद नीलवशे अंदरनीति पने वो इतकाली दवस देखा रटे नाड़ना यह नीलवशे अंदरनीति पनवन अवस्थावे रटे कोविड आसादित हट अट दिनाई अद ये दह गुणेगट वैडि प्रमाण कोविड आसादी केवल मे अंदरनीति दाल समाज दुरस्थकरण अतिकरण क्रियाकर ये क्रियादा कुतन कहो औवलाती मुखद एक कोविड आसादने वर्धने मर्दने वेला इलाट दंग मेक इवत्कर लबन कलोट मेक इवत्कर मे इवत्कर मुकट इवत्कण्य अप्रेल दहनमेन वगेम तव नाटक अप्रेल दहनमेन नोए वार्तातीन वे बुद्धियांश वार्तातीन अरोमे के अप्रेल दहनमे रोगे संपूर्ण लंकावेन तुरंगेन वै के पुरो कथन कल वार्ता पवत्ल संभाषण पवत्न किए लंका एक पहदली सौख्यम तुम्हें हसरी में एवगेम कार्य साधन बलका प्रधानिया हसरी में अभी एक दैक्ट नमु तपि दैक्का ये अवस्था वेदी इक पाठ रोगी प्रमाण वैडा ये मेतिवरणे मै विसी अटतियालसुम अवला दिन जुनिवीस मेतिवरणे सदह मै कुलहा रट सामकरण विनवाय कियन ये क्रियादा करगिन
මේ සියල්ලම විද්‍යානුකූල ක්‍රමයකට සෞඛ්‍ය බලධාරීන්ගේ ඒ ඇස්කන් වලින් මේවා වෙනවා නම් අපිට ඒවා පිළිගන්න පුළුවන්. හැබැයි මේ දේශපාලන වශයෙන් මෙහෙවන පිරිස්වලට හෝ දේශපාලකයන්ගේ මේකට විසඳුමක් ලැබෙන්නේ නැහැ. ඒක විශ්වාස කරන්න අපිට අමාරුයි. ඒ නිසා කියන්න ඕනේ මේ කොවිඩ් වසංගතය සඳහා රට වසා දැමීමේ ක්‍රියාවලිය ආරම්භයේ ඉඳන් රට වැහුවෙත් අවිද්‍යානුකූල ක්‍රමයකට, ඒක පවත්වගෙන ගියත් අවිද්‍යානුකූල ක්‍රමයකට, ඒක දැන් විවෘත කරන්න යන්නේ අවිද්‍යානුකූල ක්‍රමයකට. දැන් බලන්න ලෝකයේ අනිකුත් හැම රටකම ලොකුම ආසාදිත ප්‍රමාණයේ ඉන්නේ කවුද? සෞඛ්‍ය සේවකයෝ, වෛද්‍යවරු, හෙදියෝ, උපස්ථායකයෝ, සෞඛ්‍ය සහායකයෝ තමයි වැඩිම ආසාදිත ප්‍රමාණය. ලංකාවේ කවුද වැඩිම ආසාදිත ප්‍රමාණය? 140ක් මේ රටේ ආරක්ෂක සේවාවන් වල අය තමයි කොවිඩ් ආසාදිත. මේකට මොකක්ද හේතුව? ආරක්ෂක අංශ වලට ගෞරවනීය සේවයක් කරන්න තිබුණා කළා. අපි දන්නවා ඒ කාලේ ඩෙංගු අසංගතයේ වෙලාවේ, පසුගිය ආණ්ඩුව වෙලාවේ ආරක්ෂක අංශ රෝහල් හදලා දුන්නා, පහසුකම් හදලා දුන්නා. හැබැයි ඩෙංගු අසංගතයේ මර්ධනය කරන්න ආරක්ෂක අංශ ගියේ නැහැ. ඒකට තමයි වෛද්‍යවරු. ඒකට තමයි හෙදියෝ ඉන්නේ. ඒකට තමයි සෞඛ්‍ය ඒ පිටිපස්ස දැනුමැති විශේෂඥවරු. ඒකට උපස්ථායකයෝ ඉන්නේ. පෞල් සෞඛ්‍ය සේවිකාවෝ, මහජන සෞඛ්‍ය පරීක්ෂකයෝ. මේ කාර්ය ආරක්ෂක හමුදා වලට ලබා දීලා තමයි අද ආරක්ෂක හමුදා පඳවුරු ගණනේ අපේ දරුවන් අද කොවිඩ් අසංගතයට ගොදුරු කරලා තියෙන්නේ. අද ඒගොල්ලන්ව දහස් ගාණෙන් නිරෝධායනය කරන්න වෙලා තියෙනවා. ලෝකේ කොහෙවත්ම ආරක්ෂක අංශ වලට මේ විපත්තිය වෙලා නැහැ. ඒක නිසා අපිට පේනවා මේ ක්‍රියාදාමයේ බරපතල වරදක් විද්‍යානුකූල සෞඛ්‍ය විද්‍යානුකූල නොවන ආකාරයට දේශපාලන ගේමක් ගහන්න ගිහිල්ලා සිදුවෙච්ච භයානක වරදක් තියෙනවා. එහි වගකීම පැහැදිලිවම ජනාධිපති අගමැති ඇතුළු කැබිනට් මණ්ඩලය විශේෂයෙන්ම සෞඛ්‍ය ඇමතිතුමිය සහ සෞඛ්‍ය බලධාරීන් බාරගත්තා. ඒ වගේම අපි ඇහෙනවා ලංකාවේ රෝගීන් අඩුයි කියලා. අපි විදේශ සේවාන් වල මම දැක්ක ඉන්දියාවේ කියලා තියෙනවා, ඉන්දියාවෙත් මරණ ගාන ඉතාම අඩුයි කියලා. ඇත්තටම මේ ආසාදිත ගාන අඩු වීම, මරණ ගාන අඩු වීම පිළිබඳ අද සෑහෙන සැකමුසු තත්ත්වයක් ඇතිලා තියෙනවා. මොකද පරීක්ෂණ මේ රෝගය වළඳිදාද නැද්ද කියලා කරන නිශ්චිත පරීක්ෂණ පිළිබඳ නිශ්චිත දත්ත තොරතුරු රටට ලබා දීලා නැහැ. උදාහරණයක් හැටියට ඉන්ෆ්ලුවෙන්සා රෝගයෙන් හරි නියුමෝනියාවෙන් හරි රටේ මිය ගිය අයගෙන් කී දෙනෙක් කොවිඩ් පරීක්ෂණය කළාද? ඒතකොට කොවිඩ් වලින් මැරෙනවා කියලා දෙයක් නැහැ. මැරෙන්නේ නියුමෝනියා තත්ත්වයක් නිසා. ඒතකොට නියුමෝනියා තත්ත්වයෙන් මිය ගිය සැකකටයුතු ලෙස මිය ගිය කී දෙනෙක්ගේ කොවිඩ් පරීක්ෂණය කළාද කියලා අද මේ වෙනකන් රට දන්නේ නැහැ. ඒ නිසා නොයෙක් දුස්තරතුරු සමාජ මාධ්‍ය වල නොයෙක් තැන් වල පැතිරලා යනවා. රජය අපි අඛණ්ඩව එකින් එකට දිගින් දිගටම කිව්වා හැකි පමණින් වැඩි වැඩියෙන් පරීක්ෂණ කරන්න කියලා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය කිව්වා. විශේෂඥයෝ කිව්වා. හැබැයි නෑසූ කන්න ඉන්නවා. ඇයි? ටෙස්ට් වැඩියෙන් කරාම රෝගීන් වැඩියෙන් හම්බුවේ. ඕක තමයි ඇත්ත. ටෙස්ට් වැඩි කරපු හැටිය රෝගීන් වැඩියෙන් හම්බුවේ. ඒ නිසා ටෙස්ට් කරන්නේ නැතිද කියන ප්‍රශ්නේ ඇති වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් තව ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. මේ පහුගිය කාලේ ඇති වෙච්ච තොරතුරක්, ඒවා දුෂ්තොරතුරුද ඇත්ත තොරතුරුද කියලා ආණ්ඩුව කියන්න ඕනේ. රජමාලිගාවල කී දෙනෙක්ව දිනපතා කොවිඩ් පරීක්ෂණයට යොමු කරනවාද, සාමාන්‍ය ජනයා කී දෙනෙක් කරනවාද කියන තොරතුරු වහාම ආණ්ඩුව සමාජගත කරන්න ඕන. මේවා හංගගෙන යන්න බෑ. මොකද මේවා එලි වෙනවා. මේ රට පුංචි රටක්, මේ රට ප්‍රජාතන්ත්‍රවාදී රටක් නිසා මේවා මේ බලහත්කාරය මගින් යටපත් කරගෙන ඉන්න බෑ. සං නිවරදි නිසි තොරතුරු කරුණාකර ලබා දෙන්න කියන එක අපි ඉල්ලනවා. ඒ වගේම මේ රටේ රෝගීන් අඩු වෙන්න මේ රටේ කාලගුණයේ දේශගුණයේ බලපාලා තියෙනවා. ඒක බොහොම පැහැදිලියි. මේ රටේ විතරක් නෙමෙයි රෝගීන් අඩු, ඉන්දියාවේ අඩු, බංගලි දේශය අඩුයි සාපේක්ෂව, පාකිස්තානයේ අඩු, මේක සමාන්තර දේශගුණික ලක්ෂණ තියෙන හුඟක් තැන්වල අඩු. ඒ වගේම අපේ කලාපයේ නිරන්තරයෙන්ම මේ වෛරස් රෝග පැතිරලා යන නිසා අපට BCG වැනි එන්නත් කුඩා කාලෙදිම ලබා දීලා තියෙන නිසා අපි දන්නවා ඒවයින් ප්‍රතිශක්ති ඉහළ නැගතියි. හොඳ උදාහරණයක් යුරෝප. යුරෝපයේ පෘතුගාලයේ BCG එන්නත ලබා දෙන. ඒ නිසා එහි මරණ ගාන අඩු. අල්ලපු රට ස්පාඤ්ඤයේ මරණ ගාන අතිවිශාල වශයෙන් වැඩි. ඒ නිසා අපිට පේනවා මේ වගේ කාරණා ටිකක් සහ අපි වැදගත්ම කාරණේ මේ රටේ නිදහස් සෞඛ්‍ය සේවය. ඒක පුළුල් කරන්න අපේ යහපාලන රජෙන් දවන්ත ආයෝජනයක් ඒ අවස්ථාවේදී කළා. ඒ සෞඛ්‍ය ශාස්ත්‍රයේ බලාත්මක කිරීමේ ප්‍රතිඵලයක් නිදහස් අධ්‍යාපනයේ ශක්තිය. මේ වෛද්‍යවරු 25000ක් ඉන්න රටක්, විද්‍යෝ 15000ක් ඉන්න රටක්, ඒ වගේම ඇඳන් 90000ක් තියෙන රටක්. ඇත්තටම අපේ රටේ
ඒක ඒක ජනගහණයට ඇඳම් ප්‍රමාණය බැලුවාම ඇමරිකා එක්සත් ජනපදය හා සමානයි. ඒ තරම් හොඳ සෞඛ්‍ය මට්ටමක් තියෙන රටක්. අන්නේ කාරණා විසින් නිසා මේ අයගේ මේ බුරු ව්‍යාජ හපංකන්නන් නිසා නෙවෙයි මේක පාලනය වෙලා තියෙන්නේ. ඒක අපි දන්නවා කොවිඩ් එදිනක හෝ පාලනය වෙනවා. ඒක හැම රටකම වෙනවා මේ රටෙත් වෙනවා. හැබැයි විද්‍යානුකූල ක්‍රමයකට නිසා රට විවෘත කරලා හදිසි මැතිවරණ පවත්තලා නැවත මේ රට අමුසොහනක් විශාලාවක් කරන්න එපා කියන ආයාචනය අපි මැතිවරණ කොමිසමෙන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. ඊළඟට මේ අද ඇති වෙලා තියෙන මේ විවස්ථා අර්බුදේ ඒකම මතුවලා තියෙන දේශපාලන අර්බුදේ මේ මැතිවරණ. අපි මුලින්ම කියන්න ඕනේ මේ කාරණේ බොහොම පැහැදිලි. ලංකාවේ මැතිවරණයක් නියමිත වෙලා තිබුණේ මහා මැතිවරණයක් නියමිත වෙලා තිබුණේ ඔක්තෝබර් මාසෙ. මොකද පැවතිච්ච පාර්ලිමේන්තුවේ 2015 අගෝස්තු මාසේ තීරීපත් වෙච්ච පාර්ලිමේන්තුවේ ආයු කාලය අවුරුදු 5 නිමා වෙන්න නියමිතව තිබුණේ 2020 සැප්තැම්බර් 1 වෙනිදා. එදාට ඒක ස්වභාවිකවම විසිරලා යනවා. එතෙන් සිට සති 5ත් 8ත් අතර කාලය තුල මහා මැතිවරණය තියෙනවා. ඒ කියන්නේ ඔක්තෝබර් මාසෙ තියෙනවා. මහා මැතිවරණය ඔක්තෝබර් මාසෙ ස්වභාවිකව තියෙන්න ඇරියානම් මේ ප්‍රශ්න මොකුත් නැහැ නේ. කවුද මහා මැතිවරණය කලින් කැඳවගෙන මේ අර්බුදය නිර්මාණය කරගත්තේ? ආණ්ඩුව ජනාධිපතිතුමා. එතුමා තමයි මාර්තු 2 වෙනිදා ගැසට් නිවේදනයක් මගින් අනතුරු අර ගොරෝගෙන වැහි එනවා වගේ තියෙන වෙලාවක පාරක දැස්සා වගේ මේ අනතුරු මහා පරිමාණයෙන් ලෝකය පුරා ගලාගෙන එද්දි ලෝකයේම බුද්ධයන්ස රාජ්‍ය නායකින්ට අනතුරු අඟවාගෙන එද්දි මන් දන්නේ ලංකාවේ එහෙම කළාද කියලා ඔහු පාර්ලිමේන්තුව විසුරුවා. ඒ විතරක් නෙවෙයි දැන් පාර්ලිමේන්තුව මාර්තු 2 විසුරුවා හැරියම ජුනි 2 වෙනිදාට පෙර මැතිවරණය තියලා පාර්ලිමේන්තුව කැඳවන්නත් ඕන ව්‍යවස්ථාවට අන්න. ඒත් ඒක දැන් කෙරෙන්නේ නැහැ. ඒක දැන් කෙරෙන්නේ නැහැ. ඒ නිසා පාර්ලිමේන්තුව විසුරුවා හැරපු ගැසට් නිවේදනයේ නිලභාවය පිළිබඳ ප්‍රශ්නයක් පැන නැගිලා තියෙනවා. ඔන්න එක. දෙක දැන් අපි දන්නවා නාම යෝජනා කාලේ කොවිඩ් විසංගතය ශීඝ්‍රයෙන් වර්ධනය වෙනවා. ඒ අවස්ථාවේ මේ ස්වදේශ කටයුතු රාජ්‍ය පරිපාලන ඇමතිතුමා දින ගාණක් රජයේ නිවාඩු හැටියට ප්‍රකාශ කළා. 17 18 19. ඒ නිසා දැන් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. අපි දන්නවා මේ මැතිවරණ පනතට අනුව රජයේ නිවාඩු දිනවල නාම යෝජනා බාර ගන්න බෑ. එහෙමනම් ඒ නාම යෝජනා වළංගුද නැද්ද කියන ප්‍රශ්නය දැන් මතුවලා තියෙනවා. ඒ නිසා දැන් මැතිවරණ කොමිසම මේ සඳහා නීති උපදෙස් පතන්නේ යනවා. ඊළඟට වසංගත තත්ත්වයේ තුලම දැන් මැතිවරණය තියන්න යනවා නම් මැතිවරණ නීති වලට මොනවද වෙන්නේ කියලා ප්‍රශ්නයක් තියෙනවා. දැන් හොඳ උදාහරණයක් අපි හැමෝම මැතිවරණය කරන්න ගියාම මේ ඇඟිල්ලේ අර නැවත ඉවත් කරන්න බැරි තීන්ත ගා. ඇඟිල්ලේ තීන්ත ගන්න. ඒක මේ රටේ මැතිවරණ පනතේ තියෙන දෙයක්. දැන් කොවිඩ් වසංගතය ඇතුලේ ඇඟිල්ලේ වල තීන්ත ගන්න පුළුවන්? බෑ. ඒ වගේ මේ මැතිවරණය වසංගතයක් ඇතුලේ පැවැත්වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ මැතිවරණ පනත වෙනස් කළ යුතුයි කියන එක ඇත්තම දැන් මැතිවරණ කොමිසම මත අවබෝධ කරගෙන තිබෙන බව පසුගියදා මැතිවරණ කොමිසමේ පක්ෂ ලේකම්ලා අතර තිබිච්ච සාකච්ඡාවේදී දීලා. එමනම් එතන තියෙනවා විවස්ථාමය ප්‍රශ්න. ඊළඟට ඇඳිරි නීතිය. අපි තාමත් අහනවා අපි මේ රටේ බල වැදගත් විපක්ෂයක් හැටියට ඇඳිරි නීතිය පැනෙව්වයි කිව්වම අපි ඒකට කී කරු. ඇයි? අපි කී කරුනේ ඒක නීත්‍යානුකූල භාවය බලලා නෙවෙයි. මොකද මේ රෝගය වැළැක්වීම සඳහා තිබිච්ච එකම මඟ සමාජ දුරස්ථකරණය නිසා අපි ඒකට එකඟ වෙමු. නමුත් අද මේ වෙනකන් මාර්තු 20 වෙනිදා රටේ ඇඳිරි නීතිය පැනෙව්වයි කියලා ඇඳිරි නීතිය කියන වචනය ඇඳිරි නීතිය කියන මේ සමහරු ඇවිල්ලා කියනවා අපේ අයට ලොක්ඩවුන් තේරෙන්නේ නැහැ ඒක නිසා අපි කර්ෆියු දැම්. ඒම මේ රට කරන්න බෑ. ඇඳිරි නීතිය කියන එක නීති පොතේ සඳහන් වෙලා තියෙනවා. මහජන ආරක්ෂක පනතේ තියෙනවා. ඒ පනත යටතේ මිස වෙන කිසිම ආකාරයකට ඇඳිරි නීතිය කියන එක පනවන්නේ නැහැ. ඒ නිසා ඇත්තටම නීත්‍යානුකූල ලෙස ඇඳිරි නීතිය පැනවීම සිදු කළ යුතුයි. ඒකටත් ඇති වෙලා තියෙනවාද විවස්ථාමය ප්‍රශ්න. ඊළඟට දැන් මතුවලා තියෙන අලුත්ම තත්වය මැයි පළවෙනිදා සිට රාජ්‍ය මූල්‍ය පවත්වාගෙන යාමට කියන නොහැකියා. රාජ්‍ය මූල්‍ය පවත්වාගෙන යාමට කියන නොහැකියා. මම ඒ ගැන විශේෂයෙන් පැහැදිලි කිරීම කීපයක් කරන්නම්. පළවෙනි දේ තමයි මේ පාර්ලිමේන්තුව විසුරුවා හැරියට පස්සේ මාර්තු 10 වෙනිදා මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා විසින් අයවැය චක්‍රලේඛයේ නමින්
සියලුම අමාත්‍යාංශ ලේකම්වරු පළාත් සභාවල ප්‍රධාන ලේකම්වරු හා දෙපාර්තමේන්තු ප්‍රධානී වෙත මෙන්න මේ ලිපිය නිකුත් කළා. මේ ලිපිය මොකද්ද අපගේ මුදල් අමාත්‍යාංශ ලේකම්වරයා මාතු 10 වෙනිදා කියන්නේ. එතුමා කියන්නේ 2020 මාර්තු මාස 6 වෙනි දින සිට මාස 3ක කාලයක් දක්වා, ඒ කියන්නේ මැයි මාසේ 6 වෙනිදා දක්වා රජයේ සේවාවන් හා සංවර්ධන කටයුතු අඛණ්ඩව පවත්වා ගැනීම සඳහා අවශ්‍ය වියදම් ඒකාබද්ධ අරමුදලින් දැරීම පිණිස ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 150 ව්‍යවස්ථාවේ 3 වන අනු ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන යටතේ අතිගරු ජනාධිපතිතුමා විසින් බලය දී තිබේ කියලා ලියා තිබෙනවා. ලියලා මේක තියෙනවා එක එක අමාත්‍යාංශවල අවසානයේ මේ මේ ටික මේ එකතු කරාම පොඩි ගාණක් නෙමෙයි මේ මාස 3ට ආසන්නයෙන් රුපියල් බිලියන 1200ක් රුපියල් බිලියන 1200ක් වියදම් කිරීමට අවස්ථාව ඉල්ල තිබුණා. මොකද්ද මේ 153 වගන්තිය තියෙන්නේ? ඔය හැමදෙනාම ඇවිල්ලා නිකන් කියෝල යනවා 153 වගන්තිය මොකද්ද තියෙන්නේ කියලා කියන්නේ. මෙන්න 153 වගන්තිය. අපි මේ නීති විශාරදෝ නෙවෙයි අද මේ ආණ්ඩුවට නීති උපදෙස් දෙන්නේ අර දින 52ෙත් ව්‍යවස්ථා විරෝධීව නීති උපදෙස් දීපු අය ජනාධිපතිට ඕනලාක පාර්ලිමේන්තුව විසිරවන්න පුළුවන් ඕන කෙනෙක් අගමැති කරන්න පුළුවන් කියලා ඇවිල්ලා වේදිකා දෙවනත් කරපු රූපවාහිනී නාලිකා දෙවනත් කරපු උසාවි වලට ගිහිල්ලා කරුණු දක්වලා අන්ත පරාජයක් ලබා ගත්ත අය තමයි අද මේවා කියන්නේ. මේක ඕන කෙනෙකුට තේරෙනවා මේ කියුවා. මොකද තියෙන්නේ 153 තියෙන්නේ යම් කිසි වර්ෂයක විසර්ජන පනත් කැටුම්පත නීතිය බවට පත්වීමට පෙර. විසර්ජන පනත් කැටුම්පත කියන්නේ අයවැය. එම අයවැය නීතිය බවට පත්වීමට පෙර. ඇත්තටම එහෙම නීතිය බවට පත්ුනේ නැහැ. එහෙම අයවැය ගෙනාවේ නැහැ 2020ට. ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව විසුවා හරිනු ලැබ ඇති අවස්ථාවක ජනාධිපතිවරයා පාර්ලිමේන්තුව විසුරුවා හැරියා මාර්තු 2. පාර්ලිමේන්තුව විසින් රජයේ සේවාවන් සඳහා මුදල් වෙන් කර නොමැත්තේ නම් ඇත්තටම පාර්ලිමේන්තුව රජයේ සේවාවන් සඳහා මුදල් වෙන් කළා 2019 ඔක්තෝබර් 23 වෙනිදා අපි අතුරු සම්මත ගිණුමක් සම්මත කළා අප්‍රේල් මාසේ 30 වෙනිදා දක්වා වියදම් කරන්න පුළුවන්. හැබැයි අප්‍රේල් මාසේ 30 වෙනිදාන් පස්සේ මැයි පළවෙනිදා වෙන පස්සේ වියදම් කරන්න බෑ. එතකොට එතන අප්‍රේල් මාසේ 30න් පස්සේ මැයි පළවෙනිදා ඉඳන් රජයේ සේවාවන් සඳහා මුදල් වෙන් කර නොමැත්තේ නම් ඇති කරලා නැහැ. අභිනව පාර්ලිමේන්තුව රැස්වීමට නියමිත දින සිට මාස 3ක් ඉක්ුත් වන තෙක්. අභිනව පාර්ලිමේන්තුව රැස්වීමට නියමිත දින සිට. දැන් අභිනව පාර්ලිමේන්තුව මාර්තු 2 වෙනිදා විසුරුවා හැරියාම රැස් වෙන නියමිත දිනේ කවද්ද? මැයි මාසේ 14. මැයි මාසේ 14 වෙනිදා ඉඳන් මාස 3ක් කියන්නේ අගෝස්තු මාසේ 14 වෙනිදා දක්වා නම් ජනාධිපතිතුමාට එවැනි බලයක් තියෙනවා. හැබැයි මාර්තු 6 වෙනිදා ඉඳන් මැයි 6 වෙනිදා දක්වා වියදම් කරන්න කිසිදු බලයක් එතුමට නැහැ. මේ ව්‍යවස්ථාවේ කොහෙකවත් එහෙම බලයක් නැහැ. ඒක බොහොම පැහැදිලිව අපි කියනවා. ඒ අනුව මේ චක්‍රලේඛයේ සම්පූර්ණයෙන්ම නීති විරෝධී ව්‍යවස්ථා විරෝධී චක්‍රලේඛයක් මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා කළා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා මාර්තු 20 වෙනිදා ඒකත් මේ නීතිමය අවශ්‍යතාවයක්. ඒ නීතිමය අවශ්‍යතාවය තමයි මැතිවරණයක් ප්‍රකාශ කළාට පස්සේ සති 3ක් ඇතුළත රටේ මූල්‍ය තත්ත්වය පිළිබඳ රාජ්‍ය මූල්‍ය පිළිබඳ ප්‍රකාශයක් මුදල් අමාත්‍යාංශය කරන්න ඕනේ. ඒ ප්‍රකාශය මාර්තු 20 කළා. ඒ ප්‍රකාශෙත් සඳහන් කළා තියෙනවා අතුරු සම්මත ගිණුමක් වෝටන කවුන්ට් එකක් ජනාධිපතිවරයා නිකුත් කරපු බව. ඒකේ සෙක්ෂන් 2 එකේ කියනවා ජනාධිපතිවරයා වෝටන කවුන්ට් එකක් කරා. වෝට් ඔන් account කියන්නේ මොකක්ද? අයවැය අතුරු අයවැයකට පාර්ලිමේන්තුවේ ඡන්ද ඉවසීමක් ගන්න ඕනේ. ඒකයි කියන්නේ. ජනාධිපතිට තනි බලයක් මේක නෑ. මේක මොකද මේ කරලා තියෙන්නේ? පාර්ලිමේන්තුව සතුව තියනවා මූලික බලතල දෙකක්. 76 වෙනි වගන්තියේ තියෙනවා බොහොම පැහැදිලිව රටේ නීති තනන්න පුළුවන් එකම තැන පාර්ලිමේන්තුව. ඒකයි ඒකට අපි ව්‍යවස්ථා දායකය කියන්නේ. 148 වෙනි වගන්තියේ කියනවා රාජ්‍ය මූල්‍ය පිළිබඳ සම්පූර්ණ වගකීම තියෙන්නේ පාර්ලිමේන්තුව සතුවේ. එතකොට මේ ප්‍රධාන වගකීම් දෙක තමයි පාර්ලිමේන්තුව සතුව තියෙන්නේ. එතකොට දැන් ජනාධිපතිවරයා ඇතුළු විධායකයෝ මොකද කරලා තියෙන්නේ? පාර්ලිමේන්තුව සතුව තියෙන මුදල් පැනවීමේ බලය තමන් සතු කරගෙන දැන් චක්‍රලේඛන කිව්වා. ඊළඟට පාර්ලිමේන්තුවේ නීති සැකසීමේ හැකියාවත් අකර්මණ්‍ය කරලා තියෙනවා. ඕක තමයි තියෙන්නේ. ඒක වැදගත්ම දේ මේකයි. ඊට පස්සේ අප්‍රේල් 22 මෙන්න මේ ගැසට් නිවේදනය ගහන. මේ ගැසට් නිවේදනය මොකද කළා තියෙන්නේ? පාර්ලිමේන්තුව එපා 225 එපා කියලා බැසිල් රාජපක්ෂ මහත්මයාට ඇමරිකානු පුරවැසියෙක් වන
කිසිම රටේ පාර්ලිමේන්තුවට අද සම්බන්ධතාවයක් නැති ගරු බැසිල් රාජපක්ෂ මැතිතුමාට මුළු රටේම ආර්ථිකයේ මූල්‍ය පාලනය පවරලා තියෙනවා. ඒකයි වැදගත්ම දේ. 225 ගෙදර යවලා පවරලා තියෙනවා. හැබැයි 225ම ගෙදර ගිහිල්ලා නැහැ. ආණ්ඩුවට සම්බන්ධ ඇමතිවරු 16 දෙනෙක්, ආණ්ඩුවට සම්බන්ධ මන්ත්‍රීවරු 96 දෙනෙක් සියලුම පහසුකම් භුක්ති විඳිනවා. හොඳේ මේ පහසුකම් සහ ගෙදර යවලා තියෙන්නේ විපක්ෂයේ කට්ටිය විතරයි. ආණ්ඩුවට සහය දෙන්නේ නැති කට්ටිය විතරයි. අනික් අය සංවර්ධන සභාවල සභාපති හැටියට ඉන්නවා. ඒගොල්ලන්ට ඇඳිරි නීතිය බලපාන්නේ නැහැ. ඒගොල්ලෝ සංගීත සම්දර්ශන තියෙනවා. ඒගොල්ලෝ රැස්වීම් පවත්වනවා. සම්පූර්ණ බල දේශපාලන සූදුවක නිල්ලා ඉන්නවා. ඒතර මොකද කරලා තියෙන්නේ? පාර්ලිමේන්තුව අකර්මණ්‍ය කළා. ඇහුවනේ පාර්ලිමේන්තුව බෙහෙත් හදන්න ද යන්නේ කියලා. බෙහෙත් හදන්න පුළුවන් ද පාර්ලිමේන්තුව නෙමෙයි මේ ජන අගමැතිතුමාට ජනාධිපතිතුමාට කැබිනට් මණ්ඩලයට පුළුවන් ද ඔය කියන කාර්ය සාධන බලකායට පුළුවන් ද බැසිල් රාජපක්ෂ මහත්තයා කාර්ය සාධන බලකාය හදලා තින්නේ බෙහෙත් හදන්න ආ මේ කරලා තින්නේ මොකක්ද නෙමෙයි පාර්ලිමේන්තුව අකර්මණ්‍ය කළා සම්පූර්ණ ඒ රාජ්‍ය මූල්‍ය තමන්ගේ ඥාතියෙක් අතරපත් කරලා දිනවා මේක තමයි ව්‍යත්මක මේක තමයි හදනවා කියන වෘත්තීය වේදීත්වය මේක අපි පහදලිව ඔබට කරගත්තා මේ මේ තියෙන පිටුගානේ තියෙන එකක් කියවන්න රටේ සෑම ක්ෂේත්‍රයක්ම බලශක්තිය ආහාර පරිපාලනය රාජ්‍යපාලනය මේ හැම දෙයක්ම මේ වසංගතයට මුවා වෙලා බැසිල් රාජපක්ෂ මහත්තයා අතර ආරම්භ කළා ඒ කියන්නේ දැන් ඔය කැබිනට් මණ්ඩලයට කරන්න දෙයක් නැහැ තනිකර පිටස්තර කණ්ඩායමකට කැබිනට් මණ්ඩලයේ බලයත් විධායක බලයත් ලබා දීලා තියෙනවා ඒ තමයි මේකේ තියෙන දේශපාලන ගේම නිකම් පිටින් කියනවා කැපවීම කරනවා අපි අරකයි මේකයි කියලා නමුත් ඇත්ත වශයෙන්ම ලක්ෂ 220ක් අපේ ජනතාව ගෙවල් වල හිර වෙලා කැපවීම කරන අතරේ මෙන්න මේගොල්ලෝ තමන්ගේ අතට නීතියක් නැතුව ව්‍යවස්ථාවක් නැතුව ආර්ථිකය හා රාජ්‍ය මූල්‍ය හැසිරවීම තමන් අතට අරගෙන තියෙනවා එතකොට අවසාන වශයෙන් හිට පැවැත්වෙන ඒ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ඒ හමුවට අගමැතිතුමාගේ හමුවට සමගි ජන බලවේගයේ සහභාගී වෙනවන්නේ ඇයි ඒ පිළිබඳව විස්තරාත්මක මම දැන් මාධ්‍ය නිවේදනයක් ඊයේ අපේ මහලේකම්තුමා රංජිත් මතුම් බණ්ඩාර මැතිතුමා නිකුත් කළා වැඩිමනත් වශයෙන් කියනවා නම් ඉතාම සරලව මේක ආණ්ඩුව විශේෂයෙන්ම ආණ්ඩුවේ මාධ්‍ය ඒට සහය දෙන සහායක බලයන් සියලු දෙනාම කියපු දේ තමයි 225 රැස් කරන්න එපා 225 රැස් කළා මොකටද 225 රැස් කළා බේත් හොයන්න අපිටත් ඉතින් අහන්න පුළුවන් කැබිනට් මණ්ඩලයේ රැස් වෙලා බේත් හොයන්නද කියලා ජනාධිපතිතුමාට බේත් හොයන්න පුළුවන්ද කියලා කොවිඩ් එකේ හරි අපි ඒ වගේ ප්‍රශ්න අහන්න යන්නේ නැහැ මොකද අපි වැදගත් දේශපාලනයක් කරනවා දැන් මේ තර්කය මත 225 එපෝ කියලා තමයි තිබුනේ. දැන් පිටි අඩිය 225 ඕන වෙන්නේ. ඕන වෙලා 225 කැඳවනවා අද අරලිය ගහමින්. මෙන්න මේක අපිට විමුතියට කාරණා. ආණ්ඩුවේ පයජ්‍ය ප්‍රචාරණය ප්‍රචාරක කට්ටිය හැමෝම එළියට ඇවිල්ලා ජනාධිපතිතුමාගේ ඉඳන් සියලු දෙනාම කිව්වේ මන්ත්‍රි පාර්ලිමේන්තුවේ 225 කැඳවන්න මගේ කිසිම අවශ්‍යතාවයක් නැහැ කියලා. හැබැයි දැන් 225 කැඳවනවා අගමැතිතුමා මේක අපිට විමතියට කාරණේ. කාණ්ඩු එකපාර්ශවයක් එපා කියන එක දැන් කනවා. දැන් ඒක වහගන්න දැන් මොකද කරලා තියෙන්නේ? ජීවතුන් අතර ඉන්න පාර්ලිමේන්තුවේ පැරණි හිටපු සියලු දෙනාම කැඳවලා තියෙනවා. ඒකම විහිළුවක්. කැඳවලා තියෙනවා අරලිය ගාමන්දිරේ. කොහොම වුණත් ඇයි අපි නොයන්නේ? මෙතෙන්ට ගියයි කියලා අපි ගියා දෙවතාවක් ජනාධිපතිතුමා ඉදිරියට. අපි ගියා එක වතාවක් ජනාධිපතිතුමා ඉදිරියට. දෙවතාවක් අගමැතිතුමා ඉදිරියට. අපි කිව්වා කරුණු ගණනාවක්. උදාහරණයක් හැටියට අපි කිව්වා මේ PCR පරීක්ෂණ වැඩි කරන්න කියලා කලේ නැහැ. අපි කිව්වා ආරක්ෂක අංශවලට හා අනිකුත් අයට විශේෂම සෞඛ්‍ය සේවාවේ මේක කරගෙන නියාමක බලවේගයට ආරක්ෂිත ඇඳුම් ලබා දෙන්න, ප්‍රොටෙක්ටිව් ඉක්විප්මන්ට් ලබා දෙන්න කලේ නැහැ. අපි කිව්වා ඖෂධ ටික බෙදා හරින වැඩපිළිවෙලක් කරන්න කියලා. අද ඖෂධ 500ක හිඟයක් තියෙනවා කියලා වෛද්‍ය නිලධාරීන්ම කියනවා. ඖෂධ ගෙනේනේවා මේ රූපවාහිනී නාලිකාවලයි සමාජ මාධ්‍ය වලයි තමයි තින්නේ ඩ්‍රෝන් වලින් ඖෂධ බෙදන ඒවා. පාරට ගියාම විටමින් සී පෙත්ත නැහැ. අර පිළිකා රෝහලේ සහ අනිකුත් හෘද රෝග, දියවැඩියා රෝග, ඉන්සියුලින් මේ එකකවත් අද විශාල ඖෂධ හිඟයක් රටේ තියෙනවා. කොවිඩ් එක්ක වෙනත් සෞඛ්‍ය අර්බුදයක් පැන්න කියලා දෙනවා. ඉතින් අපි මේක QI කියලා ප්‍රශ්න සිදුනේ නැහැ. ඒ වගේම දේශපාලන කරණය කළා ඉදිරි නීති තමන්ගේ නොනායට ආණ්ඩුවේ නොනායට දඬුවම් දෙන මාර්ගයක් බවට ඒකපත් කළා ඊළඟට ආධාර බෙදීම සම්පූර්ණ දේශපාලනය කරණය කළ පොහොට්ටුවේ ක්‍රියාවලියක් බවට පත් කළා ඒ නිසා අපිට ඒ සාකච්ඡාවලින් ප්‍රතිඵලයක් ලැබුණේ නැහැ අපි කියන්නේ
කැඳවන්න පාර්ලිමේන්තුව පාර්ලිමේන්තුව ඇතුලේ එතන දැනට රඳවලා තියෙන හමුදා සේනාංක අයින් කළා පාර්ලිමේන්තුවේ ආරක්ෂාව තහවුරු කළා පොලිසිය යටතට පාර්ලිමේන්තුව පත් කළා පාර්ලිමේන්තුවේ කැඳවන්න අපි ඒකට අනිවාර්යයෙන්ම සහභාගී වෙනවා මේ රටේ ජනතාව පාර්ලිමේන්තුවේ කැඳවුවම ප්‍රශ්න ගණනාවක් විසඳෙනවා ඒක මොකද්ද ඒක තමයි මේ ඇඳිරි නීතිය අපි නීත්‍යානුකූල කරලා දෙනවා දෙක වසංගත මර්ධනයට යොදාගෙන තියෙන 1897 කොකුපණු රෝගය මර්ධනය කිරීමට ඉංග්‍රීසියෙන් පාවිච්චි කරපු නීතියක් අපි අලුත් නීතියක් අපේ නීතිඥ මහතුරු අපේ මන්ත්‍රීතුමාලා එකතු වෙලා කෙටුම්පත් කරලා තියෙනවා ඒ නීතිය පාර්ලිමේන්තුවේ සම්මත කරගන්න අපි ඉදිරිපත් කරන්න ලෑස්ති කොවිඩ් මර්ධනය සහ මෙවැනි වසංගත අනාගතයේ මර්ධනය කිරීම සඳහා නව නීතිරීති ඒ වගේම වසංගතයේ යම් ආකාරයකට පවතින තත්ත්වයන් හා එවැනි ආරක්ෂක තත්ත්වයන් හා සෞඛ්‍ය තත්ත්වයන් ඇතුළේ මැතිවරණ නීති වෙනස් කරන්න ඕනයි කියලා මැතිවරණ කොමිසම කියනවා අපි ලෑස්ති ඒවා පාස් කරලා දෙන්න. ඒ වගේම මූල්‍ය අර්බුදේ මේ තියෙන නීති විරෝධී මූල්‍ය ක්‍රියාවලිය නියැලෙන්න එපා. නීත්‍යානුකූලව ඒ අවශ්‍ය මුදල් සම්මත කරලා දෙන්න අපි ලෑස්ති අපි ඒක කරන්න සූදානම්. ඒ වගේම අර මුදල් පාලනය කිරීම විධිමත්කරණය ඉතාම අවශ්‍යයි. මොකද මේක අස්සේ ගේම් ගහනවා. මේ තියෙන්නේ පසුගියදා සම්මත කරන ලද Ministry of Roads and Highways කැබිනට් පත්‍රිකාව. මොකද්ද මේකේ කියලා තියෙන්නේ? මේකේ හදිසිය මේ රටේ දවැන්ත මූල්‍ය අර්බුදයක්. දවැන්ත මූල්‍ය අර්බුදයක් කියෙද්දි හදිසියේ මේ මූල්‍ය අර්බුදය ඇස්සේ මේ අධිවේගී මාර්ග ගණනාව. හඩවත සිට සැලසුම් කළ තිබිච්ච එකක් ඒක මීරිගමට ඊළඟට රඹුක්කන ගලගෙදර ඊළඟට කුරුණෑගල ගඹුල්ල ඊළඟට රුවන්පුර අධිවේගී මාර්ගෙ මෙන්න මේ වගේ මාර්ග ගණනාවක් පිළිබඳ මේ එක පාඩම කැබිනට් පත්‍රිකාවක් අනුමත කරගන්නවා. වැදගත්ම දේ තමයි මේකේ 5.1 යටතේ to authorize secretary ministry of road and highways and the road development authority to obtain rupees 31,767,144,391,000 from domestic or foreign financing sources for payment of mobilization advance payment to CAP1 ඒ කියන්නේ කඩවත සිට මීරිගමට අධිවේගී පාර හදන්න ඕනේ. හැබැයි දැන් මේ රටේ සල්ලිත් නැයි කියනවා. අපේ මුදල් ලේකම් ජනාධිපති ලේකම් ඉල්ලනවා රජයේ සේවකයින්ගේ වැටුප් වලින් 150ක් කපා ගන්න කියලා. ඉල්ලන ගමන් කියනවා බිලියන් 31ක්. ඒ කියන්නේ කෝටි 3100ක් දෙන්න කියලා මේ අධිවේගී මාර්ගේ. දැන් මෙතුමන්ලා රුපියල් 5000 ගානේ බෙදුවයි කියලා මම දැක්ක කියලා තියෙනවා 17 ලක්ෂයකට. රුපියල් 5000 ගානේ 17 ලක්ෂයකට කොවිඩ් එකේ ගෙවන්න යන්නේ අපි ගණන් හදලා බැලුවොත් බිලියන 8.5යි. ඒ කියන්නේ කෝටි වලින් කිව්වොත් 850යි. කෝටි 850ක් කොවිඩ් වලින් ආදායම හිමි වෙච්ච අසරණයින්ට දෙන ආණ්ඩුව ඒ වගේ 4 ගුණයක් අධිවේගී පාරේ කොන්ත්‍රාත්තුවට හදිස්සිය දෙන්න යන. මේකයි ඩීල් එක. මෙගා ඩීල්. මේකද බලාපොරොත්තු වුනේ 69 ලක්ෂේ. මේවද බලාපොරොත්තු වුනේ 60. ඇයි මේ පාර්ලිමේන්තුව කැඳවන්නේ නැත්තේ කියන එක දැන් පැහැදිලියි. ඇයි? මේ පාර්ලිමේන්තුවේ දුරනම් පාර්ලිමේන්තුවේ ප්‍රශ්න කරනවා. අහනවා කොහෙන්ද කියලා. ටෙන්ඩර් කැඳවුවේ කොහොමද? ඇගයීම් කළේ කොහොමද? ටෙක්නිකල් ඉවලුේෂන් කොහොමද? ටෙන්ඩර් කමිටිය එක මොකද්ද කියලා ප්‍රශ්න කරනවා. ඒකට තමයි පාර්ලිමේන්තුවට මූල්‍ය බලය දීලා තියෙන්නේ. අන්න පාර්ලිමේන්තුව වහගෙන අද මේ කරගෙන යන කෙරුවාව මේකයි. ඒක නිසා මේ වගේ ඝනදෙනු මේ වගේ ඩීල් දේශපාලනේ වළක්වන්නත් හොඳම තැන තමයි පාර්ලිමේන්තුව නැවත කැඳවීම. ඒ වගේම රටේ ජනතාවට ඒ වගේම විදේශ රටවල ඉන්න මූල්‍ය ආයතන අමතක තියාගන්න ඕනේ මේ රට විදේශ මූල්‍ය ආයතන වලින් සල්ලි ගන්න යන්නේ ඒ හැම මූල්‍ය ආයතනයකටමත් රට සමගි සම්පන්නයි අපි එකමුතුයි අපි ඒකාබද්ධව ඉදිරියට යනවා නීත්‍යානුකූලව ව්‍යවස්ථානුකූලව මේ වැඩේ කරනවා කියලා පෙන්වන්න තියෙන හොඳම ක්‍රමයක් පාර්ලිමේන්තුව නැවත කැඳවීමයි ඉතින් ඒ බව ඒ නිසා තමයි අපි හෙට නොයන්නේ අරලියගහ මන්දිරයේ නෙවෙයි ඒක පාර්ලිමේන්තුවේ විධිමත්ව කැඳවන්නේ. එතකොට අරලියගහ මන්දිරයේ කැඳවලා ඉටු කරගන්න බැරි අර මම කියපු කාරණා සියල්ලම ඉෂ්ට ප්‍රාප්ත කරගැනීමේ හැකියාව තියෙන වගකීම් සහගත විපක්ෂයක් ලෙස අපි ඒ සියල්ලට සහය දීමට සූදානම් බව නැවත අවධාරණය කරමු.